AI Reboot YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe කියන බටන් එක click කරලා bell icon එක click කරන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ඔයාගේ YouTube channel එකේ SEO score එක වැඩි කරගන්නේ කොහොමද කියලා. ඉතින් SEO score කියන්නේ search engine optimization කියන එක. ඉතින් ඔයා දැකලා ඇති සමහර කට්ටියගේ channel search කරාම search වෙන්නේ නැහැ. එයාලගේ channel එක පෙන්වන්නේ නැහැ. ඉතින් මං කියා දෙන්නම් කොහොමද channel එක පෙන්වන්න හදන්නේ ඔයාගේ search එකේ. ඒ වගේම ඔයාගේ videos කොහොමද trend වෙන්නේ. ඒ කියන්නේ ඔයා වීඩියෝ එකක් දාලා තියෙනවා නම් ඔය category එක අනුව ඔයා search කරොත් ඔයාගේ වීඩියෝ එක search list එකේ උඩින් පෙන්වන්නේ කොහොමද කියලා මම ඔයාලට ඒක හදන්නත් කියලා දෙන්නම් කොහොමද කියලා. ඉතින් මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද channel එකට keywords දෙන්නේ කියලා. keywords දීලා කොහොමද channel එක හොයාගන්න බැරි නම් කොහොමද හොයාගන්නේ කියලා. ඉතින් ඔයා channel එකක් හදලා තියෙනවා නම් ඔයාගේ channel එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන customize channel කියන බටන් එක click කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට page එකක්. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් setting icon එකක් තියෙනවා. ඉතින් ඒ setting icon එක click කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් channel settings කියලා ඇවිල්ලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් customize the layout of your channel කියලා තියෙනවා. ඉතින් මෙතන ඔයාලට ඒකේ බලා ගන්න පුළුවන් advanced settings කියලා තියෙනවා. ඉතින් advanced settings කියන එකට යමු අපි. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් advanced settings එකේ අපි ඉන්නේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට මගේ channel එකේ logo එක. ඒ වගේම ඔයාලටත් ඒ විදිහටම බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට නම වෙනස් කර ගන්න පුළුවන්. මෙතන country එක ඔයා ලංකාවේ හදනවා නම් ඔයා අනිවාර්යයෙන්ම United States හරි United Kingdom වගේ country එකක් දෙන්න. මොකද ඔයාගේ monetization එක enable වෙන්නේ නැහැ ඔයා ශ්‍රී ලංකාව දුන්නොත්. ඉතින් ඒත් එක්කම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් දැන් අපි කතා කරන්න යන්නේ කොහොමද channel එක search කරද්දි පෙන්වන්නේ කියලා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් channel keywords කියලා එකක් තියෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මම keywords ටිකක් දීලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම channel එකේ නම දීලා තියෙනවා එක එක විදිහට. මෙතන simple වලින් ඒ වගේම capital දීලා තියෙනවා. නමම එකට ගහලා තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට ඔයාගේ channel එකේ name එක ඔයා මොන හරි gaming කරන channel එකක් නම් මොකක් හරි channel එකක name එකක් දාලා තියෙනවා නම් ඔයාගේ channel එකේ ඉතින් ඒක ඔයා මෙතන එක එක විදිහට ගන්න. ඒ කියන්නේ ඔයාගේ channel එකේ නම කියවෙන විදිහ ඔයා simple වලින් capital වලින් ගන්න. මොකද කට්ටිය search කරද්දි එකම විදිහට search කරන්නේ සමහර වෙලාවට capital වලින් search කරන්නත් ඉඩ තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මෙතනින් පුළුවන් ඔයාගේ channel එකේ නම දීලා කමා එකක් දෙන්න. එතකොට මේකෙන් ඔටෝ මේ ඩබල් කමාස් ක්‍රියේට් වෙනවා. ඉතින් ඔයා මෙතන නමක් දීලා කමාවක් දාලා ස්පේස් දීලා අනිත් නම ගහන්න. ඒ විදිහට දැම්මම ඔයාලට මේ කෝඩ්ස් දෙක බලා ගන්න පුළුවන් ඔටෝමැටික් පස්සේ හැදෙනවා. ඉතින් සේව් කරාට පස්සේ ඉතින් බලන්න මගේ channel එක කියවෙන විදිහ මේ AI robot කියලාත් මම ගහලා තිනවා. මොකද reboot කියලා ගහලා තිබ්බත් සමහර අය robot කියලා search කරන්නත් ඉඩ තියෙනවා. ඉතින් මම ඒ විදිහට keywords දීලා තිනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඒ විදිහට දීලා මෙතන save බටන් එකක් ආවම save කරන්න පුළුවන්. ඔයා මෙතන change එකක් කරලා තියෙනවා නම්. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් channel එක search කරගන්න. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද වීඩියෝ එකක් දැම්මම ඒක trend වෙන්න. එහෙම නැත්නම් search list එකේ උඩට එන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. දැන් මේ වීඩියෝ එකෙන්. ඉතින් අපි යමු මේකට channel එකේ මුලට. ඉතින් මුලට ඇවිල්ලා ඔයාලට මේකට extension එකක් use කරන්න වෙනවා. extension එක කිව්වේ මේවා Chrome browser එක එහෙමත් නැත්නම් Edge අලුත් browser එක use කරනවා නම් ඔයාලට මේ extension එක install කරගන්න පුළුවන්. ඒකට අපි Google එකේ Vidiq කියලා ගහමු. Vidiq කියන extension එක තමයි අද මම මේකේ install කරලා ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද use කරන්න කියලා. ඉතින් Vidiq කියලා ගහන්න. Vidiq කියලා ගහලා extension කියලා ගහුවාම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට එනවා. ඉතින් ඔයා මෙතනදී Chrome browser එක use කරනවා නම් මෙතන Chrome extension එක install කරගන්න පුළුවන්. මෙන්න මේ site එකට ගිහිල්ලා ඉතින් මම පල්ලෙහා description එකේ දාන්න link එක ඔයාලට එතනින් ගිහලා add කරගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේකේ informations දීලා තියෙනවා. ඉතින් අපි මෙතන add to Chrome කියන බටන් එක click කරමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන pop up එකක් ඇවිල්ලා add extension කියලා තියෙනවා. ඉතින් අපි මේ බටන් එක click කරමු. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතනින් package එක download වෙනවා. ඒ වගේම checking කියලා වැටලා තියෙනවා. ඉතින් දැන් මේක install වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් install වුණාට පස්සේ යාලා page එකේ informations දෙන්න video එක load කරන automatically. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්
සයින් ඉන් වෙන්න මෙතන ඊමේල් එක ඉල්ලනවා, ඒ වගේම පාස්වර්ඩ් එක ඉල්ලනවා. එහෙම නැත්නම් ඔයාලට Google account එකකින් උනත් මෙතනට සයින් ඉන් වෙන්න පුළුවන්. ඉතින් ඔයා මෙතන එකක් හදලා නැත්නම් ඔයාලට මෙතන පුළුවන් sign up කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් පුළුවන් ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා මෙතන create your Vidiq account කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මම මෙතනදී මගේ Google account එකකින් sign up වෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන sign up with Google කියලා තියෙනවා. ඉතින් මම මේ බටන් එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාගේ account එකට log වෙලා තියෙනවා නම් මෙතනින් ඔයාලට select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙතනින් ඔයාගේ Google account එකට log වෙලා ඒකෙන් sign up වෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මගේ channel එකෙන්ම sign up වෙන්නම්. මම මේකට කලිනුත් sign up වුණා. ඉතින් ඒක නිසා මම මෙතනින් මගේ Google account එක select කරගන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ ආයෙත් මේක load වෙනවා. load වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ගොඩක් informations දීලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකට සම්බන්ධව තමයි මෙතන informations දෙන්නේ. ඉතින් ඔයාලට මේ Vidiq කියන app එක ගැන ගැටලුවක් තියෙනවා නම් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ Vidiq කියන එකෙන් ඔයාලට පුළුවන් channel එකේ videos rank කරන්න. ඒක නැත්නම් උඩට ගේන්න. ඉතින් ඔයා search කරොත් එහෙම කාගේ හරි ඔයා game එක free fire කියන්නකෝ, free fire එක search කරොත් ඔයා වීඩියෝ එකක් දාලා තියෙනවා නම් ඒක උඩින්ම පෙන්නනවා. ඉතින් කොහොමද එහෙම කරන්න කියලා මම ඔයාලට කියලා දෙන්න. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් SEO score එක කියලා තියෙනවා. ඒ වගේම මෙතන බලන්න පුළුවන් end screen මේ වීඩියෝ එකට දාලා තියෙන මේ වීඩියෝ එකට දාලා තියෙන හැමදේම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මේකේ watch hours ඒ වගේම SEO score එක මේ Vidiq එකෙන් දෙන duration එක හැම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ. ඉතින් මම පෙන්නන්නම් ඔයාලට කොහොමද මේක setup කරගන්න කියලා. ඉතින් මෙතන පල්ලෙහාට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකට දාලා තියෙන video tags. ඉතින් video tags තමයි මෙතන ගොඩක්ම ඌමනා කරන්නේ. මොකද ඔය වීඩියෝ එක දාද්දි මෙතනින් ඔයාලට පුළුවන් score එක හදාන්න. ඒ කියන්නේ ඔයා ගහන tags වලට අනුව කොච්චරක් කට්ටිය මේ වගේ tags හොයනවාද කියලා. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඒක කරන්න කියලා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් වීඩියෝ එකේ දාලා තියෙන tags, ඒ වගේම channel tags ටිකත් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම subscribers ඒ වගේ ගොඩක් දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්නම් කොහොමද කියලා මේකින් ප්‍රයෝජනයක් ගන්න. ඉතින් මම මෙතන වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න යන්න. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් අප්ලෝඩ් වීඩියෝ කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මම ඒක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මගේ channel එකෙන් මම වීඩියෝ එකක් දැන් අප්ලෝඩ් කරන්න ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක use කරන්නේ Vidiq කියන එක ඔයාගේ වීඩියෝ එක rank කරන්න. ඉතින් මම මෙතනදී ෆයිල් එක select කරගන්නම්. මම download කරගත්ත වීඩියෝ එකක් මම මෙතනදී select කරලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් 2 second වීඩියෝ එකක් තියෙනවා. මම මේක දැනට select කරනවා මොකද ඉක්මනට load කරගන්න ඕන හින්දා. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී Vidiq එකෙන් මේකට access දීලා තියෙනවා ඔයාගේ YouTube channel එකට. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් SEO score එක 50න් කොච්චරක් තියෙනවද කියලා. ඒ වගේම මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් description එක. ඉතින් වීඩියෝ එකේදී ඔයා මෙතනින් gaming එකක් දානවා නම් එහෙම නැත්නම් tech වීඩියෝ එකක් දානවා නම් ඔයා මෙතන title එකට දාන්න ඔයාගේ tech වීඩියෝ එකේ ගැලපෙන නම. ඉතින් ඔයාගේ වීඩියෝ එකට ගැලපෙන නම ඔයා මෙතනින් දාන්න. මොකද ඔයා වීඩියෝ එක දාන්නේ දැන් ඔයා කියමු ඔයා tech වීඩියෝ එකක් දානවා. ඔයා phone එකක් දානවා. ඉතින් අපි Samsung phone එකක් කියමුකෝ. Samsung phone unboxing. හරි මොකක් හරි එකක් දානවා කියමුකෝ. ඉතින් unboxing කියලා එහෙම ගහුවාම ඉතින් ඒ විදිහට ගැහුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තව characters 100ක් ගහන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදී ඔයා මේක සිංහලෙන් කරනවා නම් ඔයා මෙතන in සිංහල කියලා ගහන්න. එතකොට සිංහල කට්ටියට ඔයාලට මේක සිංහලෙන් search කරලා ඔයාලට මේක පෙන්වන්න පුළුවන් ලංකාවේ අයට. එහෙම නැත්නම් in ශ්‍රී ලංකා හරි මොකක් හරි ගහන්න. ඉතින් ඔයා මෙතන title එකේ දුන්න දේවල්ම ඔයා මෙතන description එකේ ගහන්න. ඔයා description එකේ ගහනකොට මතක තියාගන්න මෙතනදී ඔයා title එකේ use කරපු keywords ඔයාලා සිංහල කියලා use කරා නම් ඔයා මෙතනදී අනිවාර්යෙන් සිංහල කියලා keyword එකක් කොහෙදී හරි ඔයාගේ description එකේ දාන්න. Samsung phone unboxing කියලා දාන්න. ඉතින් මම මෙතනදී දාන්න in this video I am going to unbox Samsung phone in සිංහල කියලා හරි දැම්මොත් ඔයාලට මේ විදිහට ගහුවොත් මෙතනින් ප්‍රශ්නයක් නැහැ. ඉතින් එහෙම දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ title එකට අනුව ඔයා මෙතන description එකේ අනිවාර්යෙන් මේ keywords ටික මෙතනට ඇතුළත් කරන්න. ඒ වගේම ඔයාට
මෙතන හෑෂ්ටැග්ස් දෙන්න පුළුවන්. ඔයා මෙතන හෑෂ් ලකුණ ගහලා ඔයා මෙතන දාන්න Samsung නම් Samsung කියලා ගහන්න. ඔයාගේ ටයිටල් එකට අදාළ දේ ඔයා මෙතනින් ගහන්න ඔයා කරන වීඩියෝ එකට අදාළ දෙයක්. ඉතින් ඒ විදිහට ඔයාලට මෙතනින් ටැග්ස් දෙන්න පුළුවන්. අන්බොක්සිං වගේ දැන් මම මෙතන අන්බොක්සිං කියලානේ ගහුවේ. ඉතින් අන්බොක්සිං කියලා දෙන්න. ඒ විදිහට ඔයාලට ටැග්ස් දෙන්න පුළුවන් මෙතන හෑෂ්ටැග්ස් ටිකක්. ඉතින් ඒවා ඔයාගේ වීඩියෝ එකේ වීඩියෝ එක ලෝඩ් කරාම යටින් කියන්නේ වීඩියෝ එකට යටින් පෙන්නනවා මේ හෑෂ්ටැග්ස් ටිකත් නිල් පාටට. ඉතින් මෙතන ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන thumbnail එකක් ඔයාලට දෙන්න පුළුවන්. කැළපෙන thumbnail එකක් අනිවාර්යෙන් use කරන්න. ඉතින් එතකොට මෙතනින් මේකේ SEO score එක වැඩි වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එකට අනුව කොච්චරක් 100ට කොච්චරක් ඔයාගේ වීඩියෝ එකට SEO score එක තියෙනවද කියලා. ඉතින් මම මෙතනදී more options කියන එකට යනවා. more options කියන එකට ගියාම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් tags දෙන්න තියෙනවා. ඉතින් මෙතන tags recommend කරන ඒවාත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී Samsung කියලා ගහන්න. Samsung මොකක් හරි ගහලා ඔයා මෙතන කමා එකක් දෙන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන SEO score එක 50ට මෙතන පෙන්නනවා 50න් කොච්චරක් තියනවද කියලා. ඉතින් 50න් 13ක් තියෙනවා 13.1. ඉතින් තව අපි keywords add කරලා බලමු කොච්චර මේකේ SEO score එක වැඩි කරගන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ වීඩියෝ එක උඩට එන ප්‍රමාණය වැඩි කරගන්න කොහොමද කියලා. ඉතින් මෙතන unboxing කියලා ගහමු. ගහලා කමා එකක් දෙන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ටික ටික වැඩි වෙනවා. ඉතින් ඔයාලට මෙතන මේ විදිහට ගහලා ඔයාගේ SEO score එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මෙතන characters 500ක් ගහන්න පුළුවන්. ඉතින් අපි මෙතන තව ටිකක් ගහලා මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ විදිහට ගහුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වැඩි වෙනවා. ඉතින් වැඩි වෙනවා වගේම අඩු වෙනවා. ඉතින් දැන් මෙතන මම පොඩ්ඩක් වරද්දලා ගහලා තිනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී score එක අඩු වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේවා හදන්න පුළුවන්. හදලා බලන්න පුළුවන් කොහොමද SEO score එක පෙන්වන්නේ කියලා. දැන් ඔයා දැක්කද මම මෙතන mistake එක හැදුවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ආයෙත් වැඩි වුණා. ඒ විදිහට ඔයාලට මෙතන SEO score එක 47 වගේ කරගන්න පුළුවන් තරම් try එක දෙන්න. ඔයා keywords ගහලා. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මෙතන keywords ඒ කියන්නේ search කරන්න කොච්චර මිනිස්සු බලනවද කියලා මම ඒකත් පෙන්වන්නම් මෙතනින්ම. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පල්ලෙහාට ආවහම add your key search term කියලා තියෙනවා. ඉතින් අපි මෙතනදී Samsung කියන එක කොච්චර search කරනවද කියලා බලමු. preview in search result කියන බටන් එක click කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් search screen එකේ පෙන්නන videos. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් search කරගන්න කොයි වගේ ඒවාද දෙන්නේ කියලා. ඉතින් මම තව පෙන්නන්නම් ඔයාලට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ title එකට අනුව පෙන්නන videos. ඉතින් මේ විදිහට ඔයාලට search කරන්න පුළුවන් ඔයාගේ videos මේ videos අතර පෙන්නනවා කියන එක තමයි මෙතනින් පෙන්නන්නේ. ඉතින් තව මම පෙන්නන්නම් ඔයාලට මෙතන ඔයාගේ category එක දෙන්න අමතක කරන්න එපා. මෙතන ඔයාලට video එක දාන්නේ mobile phone මොනවා හරි entertainment මොනවා හරි දානවා නම් ඔයා මෙතනින් category එක select කරන්න. ඉතින් මම මෙතන science and technology කියන එක දෙන්න. එතකොටත් ඔයාලට මෙතන SEO score එක වැඩි කරගන්න පුළුවන් ඔයාගේ videos වල. ඉතින් video language එක සිංහල කියලා දීලා තිනවා මම. එතකොට ගොඩක් වෙලාවට මේක සිංහල කියලා search කරොත් ඔයාලට මෙතනදී සිංහල videos search කරන අයට මේ වගේ videos recommend කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට මෙතන SEO score එක හදා ගන්න පුළුවන්. තව ඔයාලට මම පෙන්නන්නම් මෙතන view full report කියන එකට ගිහිල්ලා. ඉතින් view full report කියන එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී ඔයාගේ tag count එක මම මෙතන tags දීලා නැති හින්දා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් tag count එක 0යි. ඉතින් tag count එක ඔයාලා tags හොඳ tags දීලා තියෙනවා මෙතන 5න් 5 කර ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් tag volume මෙතන දැන් මන් දීලා තියෙන tags දෙකට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන 3ක් තියෙනවා. ඒ වගේම keywords in title මේ title එකේ තියෙන keywords ප්‍රමාණය ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩක් අය search කරන keywords මෙතන තියෙන්නේ. ඉතින් keywords 3ක් තියෙනවා කියලා 5න් 3 මට දීලා තියෙනවා මේකෙන්. ඒ වගේම මෙතන බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ. ඒ වගේම keywords in description දෙකයි. ඉතින් දෙකයි තියෙන්නේ. ඉතින් එතන 5න් 2 වැටලා තියෙනවා. ඉතින් හොඳ keywords එහෙම නැත්නම් ඔයා දීලා තියෙන දේවල් හොඳින් ඔයාගේ වීඩියෝ එකට ගැලපෙන්න ඒවා දීලා තියෙනවා. මෙතන 5න් 5 වැටෙනවා. ඒ වගේම tripled keywords කියලා තියෙනවා. ඒ කියන්නේ එකම keywords
වැටිලා තියෙන විදිය ඔයාලට බලා ගන්න පුළුවන්. එකම මෙතන තියෙන keywords පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම ඒව දාලා තිනවා. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන් ඒකත්. ඉතින් මේ විදිහට ඔයා පුළුවන් නම් මෙතනදී SEO score එක කියන්නේ 40න් උඩ තියාගන්න. එතකොට ඔයාගේ වීඩියෝස් නිකම්ම දෙවෙනියට තුන්වෙනියට වගේ පෙන්නනවා සර්ච් රිසල්ට් වල. ඉතින් ඒකෙන් ඔයාලට ගොඩක් ලොකු ප්‍රයෝජනයක් වෙන්න පුළුවන්. ඔයාගේ YouTube channel එක ගොඩ දාගන්න. ඉතින් තව මම ඔයාලට පෙන්නන්නම් මේක next වෙලා. next උනාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී end screens use කරන්න. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙත් SEO score එක වැඩි වෙනවා. මෙතන ඔයාලට බලන්න පුළුවන් add card කියලා තියෙනවා. ඉතින් ඔයාලට cards use කරන්න පුළුවන්. අර videos වටනම side එකකින් වැටෙන cards. ඒ කියන්නේ ඔයාගේ video එකක් upload කරනකොට ඔයාගේ තව videos තියෙනවා නම් ඒවා ගැන දැනගන්න මිනිස්සුන්ට ඔයාලට අර pop up එකක් වගේ දාන්න පුළුවන් side එකකින් පේන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට next කරගන්න පුළුවන් video එක දාන්න. ඉතින් Vidiq එකකින් ඔයාලට පුළුවන් ඔයාගේ channel එකේ SEO score එක එහෙම නැත්නම් search engine optimization කියන එක ගොඩක් වැඩි කරගන්න. මම තව එකක් ඔයාලට පෙන්නන්නම් මෙතනදි tip එකක්. ඔයාලට tags search කරන්න ගොඩක් අමාරු වෙන්න පුළුවන්. ඉතින් tags කොයිලා type කර ඉන්න වෙනවා ඔයාලට. ඉතින් ඒකට මම ඔයාලට පෙන්නන්නම් කොහොමද tags ගන්න කියලා. ඉතින් මෙතන වීඩියෝ එකකට යන්න. වීඩියෝ එකට ගියාම මම මෙතනදී search කරන්නම් Samsung unboxing එක. ඉතින් මෙතන A10s කියන එකට මම යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සිංහලෙන් ලංකාවේ කට්ටිය දීලා තිනවා. ඉතින් මෙතන tricks දීලා තිනවා. ඒ වගේ දීලා තිනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම unboxing කියලා ගහන්නම්කෝ මෙතන Samsung unboxing මොකක් හරි එකක්. ඉතින් මෙතන M31 කියන ෆෝන් එකේ unboxing එක ඔයාලට බලන්න පුළුවන් උඩින්ම තියෙනවා. ඉතින් මම මේකට යන්නම් මේ වීඩියෝ එකට. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙතනදී මේ වීඩියෝ එකට අදාළ ඉන්ෆෝමේෂන්ස් ටික මෙතනින් වැටෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ SEO score එක 64 100න්. ඉතින් ඒක තමයි මේක මුලින් උඩින්ම පෙන්වන්නේ. ඔයාලට බලා දැක්කනේ වීඩියෝ එක මම සර්ච් කරනකොටම මේ වීඩියෝ එක උඩින්ම පෙන්වනවා. ඉතින් මෙයාලා මේ වගේ tools use කරනවා එයාලගේ videos up කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන video tags කියන එකට ආවට පස්සේ මෙතනදී මෙයා tags use කරලා තියෙනවා මේ එයාගේ title එකට අදාළව. ඉතින් මේ title එක එයාගේ තිබ්බේ M31 සිංහල review කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී එයා ඒකට අදාළ tags use කරලා තියෙනවා. ඒ tags වලට අනුව මෙයා SEO score එක වැඩි කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී ඒ tags වලින් කොච්චර මෙයා SEO score එක වැඩි කරලා තියෙනවද කියලා ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ එයා use කරලා තියෙන tags. ඉතින් අපිට මේවා copy කරලා අපේ එකට උනත් දා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන icon එකක් තියෙනවා click කරගන්න. ඉතින් ඔයාලට මෙතන මේ icon එක click කරන්න පුළුවන්. ඉතින් click කරාට පස්සේ ඔයාලට මේ tags ටික copy වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් channel එකට ගිහිල්ලා ඔයාගේ වීඩියෝ එකට ඒ tags ටික දාගන්න. ඉතින් මෙතනදී මම details කියන එකට යන්නම්. details කියන එකට ගියාම ඔයාලට මේ වීඩියෝ එක ආයේ මෙතනින් edit කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන tags වලට යන්නම් ආයෙත්. ඉතින් tags වලට ආවට පස්සේ ඔයාලට මෙතනින් click කරලා මේක paste කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම අතනදී copy කරගත්ත tags ටික මෙතනින් paste වෙලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී SEO score එක 40න් උඩට ආවා. ඒ කියන්නේ මේ වීඩියෝ එක සාමාන්‍යයෙන් search කරනකොට වීඩියෝ දෙකකට යටින් එහෙම නැත්නම් හතරකට යටින් වගේ පෙන්නනවා. සමහර වෙලාවට ඔයාලගේ වීඩියෝස් පෙන්වන්නේම නැති තරම් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ tool එකක් use කරන්න tool එකක් use කරලා ඔයාගේ channel එක කොට දා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට මොන හරි වැදගත් දෙයක් ලැබුණා නම් මතක ඇදුව subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එකට like එකකුත් දාගෙන යන්න. ඉතින් මම හැමදාම හවස 6 ඉඳන් 9 වෙනකන් games play කරනවා online. ඔයාලට පුළුවන් එකට join වෙන්න. ඔයාලගේ ප්‍රශ්න මොන හරි තියෙනවා නම් ඔන්න ඒකේ chat list එකට ඇවිල්ලා දාන්න පුළුවන්. ඒ ගැනත් මම වීඩියෝ එකක් අනිවාර්යෙන් කරනවා. එහෙනම් අදට වීඩියෝ එක ඉවර කරනවා. හවස 6 ඉඳන් 9 වෙනකන් game play එකක් එනවා live. පුළුවන් නම් set වෙන්න අනිවාර්යයෙන්ම. ඉතින් එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.